දෙයක් දෙන්න ඔය නංගි. ඔව් අනේ. ඔව් ඔව් ඒ කිය. ඔව් තව ටොපියක් ආවම ඔයා රඟපාන රඟපාන පුතේ. මං පිස්සියෙක්. හැබැයි ඕගොල්ලෝ මට පිස්සු කිව්වොත් මම මීගාවත්ත පොලිසියට ගිහිල්ලා කියනවා. දැම්ම කියන්නද? ඊළඟ එන්න කියන්න. ඊළඟ එන්න කියන්න. ඔව් අනිත් කට්ටියත් එන්න. යන්න එපා මගේ බබා නිදි. මම මේ බබාට කෑම ටිකක් ගෙනාවා. එන්න. ආ ඔයාගේ නම කියන්න ඔයා මේ පැත්තට එන්න. අසලියා. ඔව් මේ මෙයා කරනවනේ. ආ. කරන්න කරන්න හොඳ. මේ පැත්තෙන් දීගෙන යන්න. කැව්. කෑ ගහන්න එපා මගේ බබා නිදි. මේ මගේ ඇඳුමේ ලස්සන නේ. මේ මේ දෙකටම ගියේ මේ 1500යි. මං යනවා බයි. අම්මා නංගි කොහෙද ගියේ? බලන් ඔව්. ආ ඔව් නූසන්. ඔන්න අපිට තව එක්කෙනෙක් ඇවිල්ලා ඉන්නවා. ඔයාගේ නම කියන්න බෑ. අසලියා නෙත්මි. ඔයා ඔයා කොහෙද ඉන්නේ? මීගහවල. අද ඔයා කවුරු විදියට රඟපාලා අපිට පෙන්නන්නේ? පොල් ගන්න මනුස්සයෙක් වගේ. ආ එහෙනම් රඟපාලා දෙන්න බලන්න අපිට. දෙන්න බෑ. පොල් කඩනවා. බලන්න. පොල් කඩනවා. ගහකට කීයද දන්නේ නේද? 250යි. එක ගහකට? ඔව්. ඒ රූපිවත් නාව ගන්න බැරි දන්නේ නෑ. ඒ එන්න තව මිනිස්සු. ආ අපිට ඔන්න තව පිස්සියෙක් ඉන්නවා. ආ ඉන්න බලන්න පිස්සි. අන්න දෝණි ගියා. නෑ නෑ දෝණි මෙහෙ. යන්න පුතේ අර. හරි හරි. ඇත්ත. බුදු අම්මේ ඇත්ත. ආ ඔයාගේ නම කියන්න බෑ නේද? එහෙනම් මරු පිස්සි. ඔයා කොහෙද ඉන්නේ? දැන් කොහෙද ඉන්නේ? අද ඔයා අපිට කවුරු විදියට රඟපාලා පෙන්නන්නේ? හිඟන්නෙක් වගේ. ආ රඟපාන්න බෑ. අනේ මම අනේ දෙයියනේ මං කරන්න අනේ නෝනා මහත්තයා මං අවුරුදු දවසේ බත් ඇටයක් ගත්තේ නෑ. අනේ නෝනා මහත්තයා බත් ඇටයක් හරි දෙන්න. මේ ළමයි දෙන්නා ළමයාට තාත්තෙකුත් නෑ. අනේ මට කීයක් හරි දෙන්න මම අවුරුදු දවසේ බත් ඇටයක් දැක්කේ නෑ. අනේ අනේ එපා නෝනා. මේ ළමයා ගැන හිතලා කීයක් හරි දෙන්න ඕනේ නේ නෝනා. ඔය බබාට තාත්තෙක් මේ මෙතන ඉන්නවා කැමති. ආ මෙන්න ලස්සන තවත් පුංචි නංගි කෙනෙක් ඉන්නවා. ආ ඔයාගේ නම මම සෝමි. සෝමි ලටා කච්චි මට අද ටිකක් සෝමි කියලා. අනේ වන්ද. ඉදයි. ඔයා අද අපිට කවුද ඉතින් රඟපාලා පෙන්නන්නේ? කරන අර එක්කෙනෙක් හැබැයි කොල්ලට විතරයි. මෙයා නම් හස්සෝ සුදුම සුදුයි. එන්නකෝ යන්ද. මෙන්න අයියා කෙනෙක් ඔය ලොකු වැඩි කරගන්න. දවස ආදායම කවන්න. නෑ තව එක්කෙනෙක් එනවා අන්න උඩ හාමුදුරුවෝ. ආ ඔන්න අපිට තව එක්කෙනෙක් ඇවිල්ලා ඉන්නවා. මෙන්න එන්න. කොයි ඉක්මනට එන්න ඔය මල්ලි. ආ ඔයාගේ නම කියන්න බෑ. මේ චර්ච. ආ මොකද්ද ඔයාගේ ඉස්කෝලේ? ධර්මහම. වයස කීයද? 13. ඔයා අද අපිට කවුරු වගේ රඟපාලා පෙන්නන්නේ? බඩු වල නටන්නේ. ආ එහෙනම් ඔයාගේ චරිතය කරන්න බෑ. බැටරි දැක්කේ නෑ නේ කියන්නේ. තාත්ති දැන් එන්නේ. අම්මා අයියා. මේක බලන්න එන්න. මේ කවුද ගාව වැඩිහිටි ඉන්නේ? මොනවාද? විකටඳුන් දැනගේ වැඩිහිටි. ජය ජය වැඩිහිටි හිටියා සාන්තයියේ. ඉන්නකො විකටඳුන් තැනකට. වැඩිහිටි ඉන්න පුළුවන් ඕන එකට. ඉන්න වැඩිහිටි ඉන්නකො. හරි ඕක හරි කමක් නෑ. නරපාන නරපාන කමක් නෑ. මේ මල්ලි. කවුද නෑ. ආ අනිත් අයත් එන්න බලන්න. අපෝ කකුලත් ඒව කරගෙන දීපානිගේ චරිත රඟපාන්න හදන්නේ. කියන්න. කියන්න. ඔයා කන විදිය කියන්න. නේ? ආ එන්න බලන්න ඔයා. ආ ඔයාගේ නම මොකද්ද? අබ්බගාති. ආ අහන්නේ නම. චරිතේ නෙමෙයි. මෙහෙ එන්නකෝ. එන්න දැන් ඔයාලා තව තෝරගන්න. චිනුනි හේමන්ත. ආ ඔයාගේ වයස කීයද? 11. ආ ඔයා දැන් අපිට කවුරු විදියට රඟපාලා පෙන්නන්නේ? ඈ? කවුරු විදියට රඟපාලා පෙන්නන්නේ අපිට අද? අබ්බගාති. ආ කරන්න බලන්න ඔයාගේ මේක. ඒ ගන්න විදියට. කියන්න. පොඩ්ඩක් කකුල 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 පොඩ්ඩක් ගන්න යන්න. අපේ ඉතින් යන්න වෙන්නේ. ආ ඊළඟ ඉන්න අපිට බෑ. ආ thank you thank you. හරි. ආ ඔයාගේ නම කියන්න බෑනේ අපිට. ආ ඔයාගේ වයස කීයද? ආ දැන් ඔයා අපිට කවුරු විදියට රඟපාලා පෙන්නන්නේ? වටකලේ කිව්වා. ආ රඟපාලා පෙන්නන්න බෑනේ අපිට. අනේ මචං එන්න. අනේ මනිසා. අනේ මං සවුන්ඩ් එක කියවන්නේ. එකපාර ගන්න එකපාර ඒක වැරදි. ඔව් දැන් හැමෝම එන්න මෙතනට බලන්න. විනිශ්චය මණ්ඩලය බලන්න ඕනලු. චමොත් ගලවගෙන දන්නේ. වැඩිහිටිය කවුරු හරි ඉන්නවද? ඇයි ශාන්ත අයියා කරනවා කිව්වේ? ඔය හැමෝම එන්න ඉස්සරහට දැන් විනිශ්චය මණ්ඩලයට. ඔය ශාන්ත අයියා කරනවා කිව්වේ? නෑ ශාන්ත අයියා දෙනවා ශාන්ත අයියා දෙනවා. ඉස්සර වේදිකාව කියන්නේ ඉස්සරහ. මේ වටයක් කැරකිලා යන්න. ආ වටයක් කැරකිලා ඔයාලා මේ වැඳලා එන්න. ඔයත් යන්න ඔයත් යන්න. යන්න එපා. යන්න එපා නේ. ආ තාත්තා එන්න. එයා කරා එයා කරා. එයා දැන් ඔයා කරලා වෙන්න. එයා රඟපාන මෙතන. ඊට පස්සේ දෙන්නෙක් දාලා තෝරනවා. කෝ මගේ වයිෆ් නෑනේ. කෝ? දැන් එනවා. තව පොඩ්ඩකින් එනවා. ඔන්න බලන්න ඔය තව පොඩ්ඩකින් එන්නේ නැද්ද කියලා. ඔක්කොම එනවා ඔය මයි ඔක්කොම එනවා. ඒක නෑ. කාටද රඟපාන්නේ? යා පොඩි පොඩි වැරදි තියෙනවා. එන්න. අනේ අයියෝ. අනේ ගියේ. මාව දාලා කොයි පණත් නෑ. හරියට මාස. හති දානකොට මට එපා වෙනවා. ගන්න එපා. අනේ එහෙම ගණන් ගන්න එපා මගේ නෝනා. අනේ මගේ නෝනා ඔවා ගණන් ගන්න එපා. අපි ඉතින් සතුටු වෙලා හිටමු. හැබැයි තව මිනිහෙක් ඕනි මට. එහෙම කරන්න බෑ. අනේ බෑ බෑ බෑ. ඒක නම් කරන්න බෑ. මගේ නෝනා ඒක නම් කරන්න බෑ. එකෙක් ඕනිමයි ඔයා බෑ. අනේ පුළුවන්. අනේ මගේ නෝනා. අත ගන්න එපා මාව අනේ කිරියා. හරි හරි ස්තුතියි..